අයිබෝවන් සුබ දවසක්. අද අපි වෙනස කරත් එක්ක වාසුලියෙන් ඔයගොල්ලෝ හම්බෙන්න ආවේ අලුත්ම කලාවක් ගැන කියලා. ඒ තමයි බොන්සායි. බොන්සායි කිව්වහම ජපානයේ, චීනයේ බොහොම කාලයක් තිස්සේ පැවතෙන කලාවක් අපේ රටට දැන් ඇවිල්ලා තියෙනවා. අපි බලමු වාසුලියෙන් කොහොමද මේ නිවැරදිව බොන්සායි සාහිත්‍යය සාදාගන්නේ. බොන්සායි කලාවට ආධුනිකයෙක්ට එන මුලින්ම එන ගැටලුව තමයි කොහොමද නිවැරදිව බොන්සායි සඳහා ශාක තෝරාගන්නේ කියන එක. සාමාන්‍ය බොන්සායි සඳහා තෝරා ගන්න ලබන්නේ දෘಢ කඳ සහිත ශාක. ඒ කියන්නේ බොහෝ කාලයක් පවත්න ඒ කියන්නේ ඕනම වටපිටාවකට ඔරොත්තු දෙන ආයු කාලය වැඩි ශාක තමයි බොන්සායි සඳහා යොදා ගන්න ලබන්නේ. එතකොට බොන්සායි සඳහා ගනු ලබන ශාක වශයෙන් ගත්තහම නුග කුලයේ ශාක, අට්ටික්කා, කුඹුක්, දියුල්, බෙලි, ඒ වගේ ශාක, ගඟ වැරැල්ල වගේ ශාක යොදා ගන්න ලබනවා ලංකාවේ. පිටරට නම් සාමාන්‍ය ෆයිනස් ශාක වලින් තමයි වැඩිපුරම බොන්සායි නිර්මාණ සිදු වෙලා තියෙන්නේ. මේ සඳහා මම තෝරාගත්තා පොඩි පැලයක් කාලේ ගෙනහල්ලා දැන් අවුරුදු ගාණක් විතර ඇති හිටවපු අට්ටික්ක ගහක්. මේක සාමාන්‍ය පස්වල දාලා මුල් පොළොවට ඇදෙන්න තියලා තමයි හිටවලා තියෙන්නේ. ඒකෙන් වෙන්නේ සාමාන්‍ය පොඩි පැලයක් වුණත් නිදහසේ වර්ධනය වෙනවා. මොකද සාමාන්‍යයෙන් කොහෙන් හරි ගහක් ගලවන් ආපු ගමන් ඒක පෝච්චි එක දාලා අපිට බොන්සායි කලාවට යන්න බෑ. ඒක හරියට කරනවා නම් අපි ගලවන් එන ගහ හරි අරන් එන ගහ හරි සාමාන්‍ය පස්මාද්දිය හොඳ පෝර පස්මාද්දිය දාලා මෙන්න මේ වගේ හිටවන්න. ඊට පස්සේ තමයි අපි ඒක නිසි පරිදි හැදුනට පස්සේ තමයි ගලවලා බොන්සායි කටයුතු සඳහා යොදා ගන්න ලබන්නේ. මේ තියෙන අපි දැන් ගලවගත්ත අට්ටික්ක ගහ. මේ ගහේ මේ ශාකේ අතු බෙදිලා තියෙන හැටි, අතු ගිහින් තියෙන හැටි සාමාන්‍යයෙන් බොන්සායි කලාවට ආධුනිකයෙක්ට නම් පොඩි ගැටලුවක් තියෙන පුළුවන්. ගහ දැක්ක ගමන් අපි මොන ස්ටයිල් එකකටද හදන්නේ. මොකද බොන්සායි වල තියෙනවා කලාවේ නීති රීති. ඒ වගේම හැඩතල. සාමාන්‍ය ස්වභාවික පරිසරයේ ගස් තියෙන හැඩතල. කන්දන් දෙකේ ශාක, එතකොට හුලං අතර නැමුණු ශාක, ඊට පස්සේ සුදු කඳ සහිත ශාක. ඔය එක එක ශාක තියෙනවා. ඔබට දැන් බලා ගන්න පුළුවන් මම හිතන්නේ ඒ ශාකවල ආකාරය කොහොමද, ස්ටයිල් වල විදි කොහොමද කියලා. අපි බලමු මේ ගහ මේක අපිට මොන විදියකටද හදන්න පුළුවන්, මොන ආකාරයකට මේක බොන්සායි ශාකයක් විදිහට නිර්මාණය කරගන්න පුළුවන් කියලා. අපි බලමු දැන් මේකට ගැලපෙන බොන්සායි ස්ටයිල් එක. ඒ කියන්නේ බොන්සායි විලාසිතාව මොකක්ද කියලා. සාමාන්‍යයෙන් මම දැන් මගේ හිතට එන ආකාරයට මේ ගහට හරියන්නේ සුළං අතර නැමුණු ශාක. ඒ කියන්නේ වින් ෂේප් එකට හැදුණු ශාක. සාමාන්‍යයෙන් සුළං අතර නැමුණු ශාකවලදී වෙන්නේ සුළං හමන දිශාවටම ප්‍රතිවිරුද්ධ දිශාවට යන ශාක. ඒවා සුළඟේ බලපෑම නිසා හැදිලා තියෙනවා. ඒකින්ද අපි මේ ගහේ මෙන්න මෙතනින් ඉවත් කරගන්න. තැන් දෙකෙන් ඉවත් කරගන්න. තැන් දෙකෙන් ඉවත් කරගෙන අපි ඊළඟට බලමු කොහොමද මේක අපි වයර් කරන්නේ. කොහොමද මේ ශාකයේ බොන්සායි සුළං අතර නැමුණු ශාකය හැඩගස්වා ගන්න කියලා. මේ තියෙන අපි ඒ ගහ කපා ගත්තට පස්සේ තියෙන විදිහ. අපි ඊළඟට බලමු සාමාන්‍යයෙන් මේ ගහ බොන්සායි ගහක් හදද්දී ඒක වයර් කර ගැනීම අත්‍යවශ්‍යම කාරණයක්. වයර් කරන්නේ කොහොමද, ඒ සඳහා යොදා ගන්න මොන වගේ දේවල්, ඒක අත්‍යවශ්‍යම කාරණයක් දැනගන්න බොන්සායි ආධුනිකයෙක්ට. බොන්සායි වලට මුලින්ම යන ආධුනිකයෙක්ට තියෙන ගැටලුව තමයි කොහොමද මේ ගස් වයර් කරගන්නේ. ඒ කියන්නේ හැඩතල අනුව ගස් කොහොමද එක එක අතට හැඩ කරගන්නේ. ඒ සඳහා යොදා ගන්න ලබනවා කම්ප කම්පි, ඇලුමිනියම් කම්පි වගේ දේවල්. මම යොදාගත්තා ඇලුමිනියම් කම්පි. සාමාන්‍යයෙන් මේ කම්පි ඕන මතකට විශේෂයෙන් නවන්න පුළුවන් කම්පි. සාමාන්‍ය ශක්තිමත් භාවය වැඩි නම්ශීලී කම්පි තමයි අපි මේක යොදා ගන්න ලබන්නේ. බොන්සායි ගහ වයර් කරනකොට සාමාන්‍යයෙන් ගහේ මුලට අඟල් දෙකක් විතර තියලා අපි අංශක 45 කෝණයක තමයි කම්බි යොදා ගන්න ලබන්නේ.
ආකාරයට ශාකය වයර් කරගත්තට පස්සේ ඇත්තටම අපි වයර් කරන්නේ අතු ඊට අවශ්‍ය පරිදි වැඩ කරගන්න. සාමාන්‍යයෙන් වයර් කරාම කම්බිය ඉතින් අපිට පුළුවන් අවශ්‍ය ශාකයේ හැඩය යොදා ගන්න. සාමාන්‍යයෙන් මේකේ කොළ හැලලා තියෙනවා. අපි මේ කරන්නේ ඕගලන්ට ඇත්තටම පොඩි උදව්වක්. ඒ කියන්නේ පොඩි නෙවෙයි ලොකු උදව්වක්. බොන්සායි ගැන මූලික වශයෙන් කරුණු හොයන් යන ආධුනිකයෙක්ට එන බලපාන පොඩි ගැටලු මම හිතනවා හුඟක් විසඳෙයි කියලා අපේ මේ උත්සාහයෙන්. ඉතින් ගහේ මේ පත්‍ර වීලීම වලක්වා ගන්න මෙතනට දෙතරෙද්දක් හොදන්නත් පුළුවන්. නැත්නම් නිතරම මුල තෙම තියා ගන්නත් පුළුවන්. අපි ඊළඟට බලමු කොහොමද එහෙම හැඩ කරගත්ත ගහ බොන්සායි පස්මාතිය දාලා බොන්සායි පෝච්චිකට තියලා. සාමාන්‍යයෙන් බොන්සායි ආධුනිකයෙක්ට එන මූලිකම ගැටලුව තමයි කොහොමද බොන්සායි ශාකයක් හිටවන පස්මාතිය සකස් කරගන්නේ කියලා. බොන්සායි ශාකයක් හිටවීම සඳහා යොදා ගන්න ලබන පස්මාතියට සාමාන්‍යයෙන් ලංකාවේ පවතින දේශගුණීය තත්ත්වයන් අනුව බොන්සායි ප්‍රවීණය යොදා ගන්න පස් විශේෂයක් තියෙනවා. ඒක සාදා ගන්න මේ පස්මාතිය සාදා ගැනීමට අවශ්‍ය වන්නේ ගඩොල්, වියලුණු ගොම, අඟුරු, ගඟේ වැලි, බොරළු, දිරාගිය ශාක කොටස්, දිරාගිය සාමාන්‍ය පෝර පස්, එහෙම නැත්නම් කොම්පෝස්ට් කියන ඒවා යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ එසේ යොදා ගන්න ලබන ගඩොල් වගේ අනිකුත් ද්‍රව්‍ය සිහින් කැපිලි වලට අපි කඩා ගන්නවා. කඩාගෙන ඉවරලා අපි ඒවා දැල් වෙනම තියෙන දැල් සයිස් වලින් මෙන්න මේ ආකාරයෙන් ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. මේ තියෙන අඟලට කොටු 4 දැල. මේක තමයි මූලිකම අපි මේ සකස් කරගත්ත පස්මාතිය හලන දැල. ඊට පස්සේ අපි ඒ දැලෙන් හලලා ඒකෙන් හැලෙන ටික තමයි අපි භාවිතයට ගන්න. ඒ කියන්නේ ඔතනදී ලොකු ගැටලුවක් වෙනවා ආධුනිකයන් මොකද්ද මේ කියන කතාවේ. ඉතින් මේකට දාන ගඩොල්, අඟුරු, ගොම ඒ සියලුම දේවල් අපි මේ දැලෙන් තමයි හලාගන්නේ. හලලා මේක ඉතුරු වෙන ටික වැටෙන ටික තමයි අපි ආයි නැවත ගන්න. ඉතුරු වෙනේවා අයින් කරනවා. එසේ ඉතුරු වෙන ටික, එසේ හැලිච්ච ටික නැවත රැගෙන අපි මෙන්න මේ දැලෙන් හලාගන්න. මේක අඟලට කොටු 16 දැල. සාමාන්‍යයෙන් ඔබට ගන්න පුළුවන් එකිනෙකා ගෙදර රයිසි දැල් කියලා සාමාන්‍යයෙන් කියන්නේ මෙන්න මේ දැල. මේ දැල වෙනුවට අපිට ගන්න පුළුවන් කුකුල් කොටු වල කුකුල් දැල් කියන්නේ අන්න මේ දැල. ඊට පස්සේ ඒකෙනුත් හලාගෙන ඉතුරු වෙන ටික අපි හලා ගන්නවා. මේක පිටි ඉහළන පෙනීරක තියෙන දැලක්. මේක අඟලට කොටු 64ක් විතර තියෙනවා. මොකද බොන්සායි ශාක සෑදීමේදී දූවිලි ගතිය ඒ පස්මාතියෙන් ඉවත් කළ යුතුමයි. ඒක තමයි බොන්සායි ප්‍රවීණයන්ගේ අදහස. ඒකෙන් හලාගෙන ඉවරලා අපි ඊළඟට බලමු එසේ සකස් කරගත්ත පස්මාතිය ගඩොල් අඟුරු සමසමව අපි කොටස් වලට ගන්න. ඔබට දැන් ඉරේ දිස්සේ කොහොමද අපි වෙන වෙනම හලලා තියෙන්නේ කියලා ගඩොල් අඟුරු ගොම වැලි ආදී වෙන වෙනම හලලා තියෙන්නේ කොහොමද කියලා. ඒවා සාමාන්‍යයෙන් අපි මිම්මක් ලෙස ගත්තොත් යෝගට් කෝප්පයක් හරි පොල් කට්ටක් හරි හැම එකකින් එක ගානේ අපි ඒ ද්‍රව්‍ය එකට කවලම් කරගන්නවා. මේ තියෙන්නේ අපි කඩාගත්ත ගඩොල්, ඒ වගේම උළු කැට, කබොක් කෑලි. මේවා අපි හලා ගන්නවා. මේ ඉස්සෙල්ලාම මේ තියෙන දැල මේක අඟලට කොටු 4 දැලෙන්. මෙන්න මේ ආකාරයට අපි හලා ගන්නවා. හලාගෙන මේ ඉතුරු වෙන ඒවා අපි ඒවා ඉවත් කරනවා. ඒවා අපි ආයෙ නැවත කඩාගෙන අපිට පුළුවන් තැනකට මෙව්ව කරන්න. මෙන්න මේ ඒ දැලෙන් හැලිච්ච ටික. මේ හැලිච්ච ටික තමයි ඊළඟට අපි අඟලට කොටු 16 දැලෙන් මෙන්න මේ ආකාරයට හලා ගන්නවා. ඒ දැලේ මේ ඉතුරු වෙන ටික තමයි අපි අඟලට කොටු 4 දැලෙන් හලාගත්ත ඒවා විදියට සලකන්නේ. මොකද මේ තියෙන්නේ අඟලට කොටු 4න් හලාගත්ත ගඩොල් කැපිලි. මේ ආකාරයට අපි ගෝම, අඟුරු වගේ ද්‍රව්‍ය ටික හලා ගන්නවා. වැලි සාමාන්‍යයෙන් මේ දැල් වලින් හලන්න බෑ, හලලා වැඩක් නැහැ. අපි වැලි ගඟේ වැලි හලාගන්නේ පෙනේරින්. අපි දැන් මේකෙන් හලලා මේ ඉතුරු වෙන ටික වෙන ටික අපි නැවත හලා ගන්නවා.
පෙනේන මාර්ගය. මේකේ ඇඟලට කොටු 64 සයිස් එක. මේකෙන් හලාගත්තාම මේකේ දුවිල්ල කොටස් පොඩි කොටස් ඉවත් වෙනවා. මේ කියන්නේ අපි බොන්සායි පස්මාද්‍ය සඳහා මූලිකවම උඩ ලේයර් එක උඩම ලේයර් එකට යොදා ගන්නා කොටස් වල ප්‍රමාණය කැටවල සයිස් එක. අපි දැන් මූලික වශයෙන්ම ඕනේ ටික හදාගත්තා. මෙතන තියෙනවා ගඩොල්, අඟුරු, එතකොට ගංගේ වැලි, බොරළු, සාමාන්‍ය පස් ඒ මාධ්‍ය ටික හදාගෙන තියෙනවා. අපි බලමු දැන් කොහොමද ශාකය එක්ටව ගන්න කියලා. බොන්සායි පෝච්චියට ශාකය තියලා මේ ආකාරයෙන් දැන් මේ ආකාරයෙන් හලාගත්ත එක සයිස් වලට කොටස් කරගත්ත ටික අපි ඊළඟට බලමු කොහොමද ශාකයේ බොන්සායි තැටි කියන්නේ බොන්සායි පොට් එකේ තියලා සිටව ගන්න කියලා. ඉස්සෙල්ලාම මුලින්ම දාන්නේ අපි අඟලට කොටු 4 දැලෙන් හලාගත්ත සයිස් එකේ තැටි. ඒක ලේයරයක් වශයෙන් අපි දාගන්න. වැලි කවලම් කරමින් ඊළඟට අඟලට කොටු 16න් හලපු අවසාන වශයෙන් දාන්නේ තියෙන කුඩාම කොටස් ටික. මේ ආකාරයට තමයි අපි බොන්සායි ගහ මූලික වශයෙන් ලේයර්ස් ටික දාලා හදාගන්නේ. අපි ඊළඟට බලමු කොහොමද අපි මේ හදාගත්ත ගස් කොයි ආකාරයෙන්ද තියෙන්නේ කියලා. ඇත්තටම අපි මේක මේ රූපගත කිරීමේදී සුළු සුළු අඩුපාඩු වෙන්න පුළුවන්. අපිට ඕන උනේ අවශ්‍ය උනේ සාමාන්‍යයෙන් බොන්සායි යනු කුමක්ද කියන එකේ මූලික දැනුම මූලික හරය නැති කෙනෙක්ට පුංචි හරි උදව්වක් කරන්න. මම හිතන්නේ ඒක සිද්ධ වුණා කියලා අපේ මේ වැඩෙන්. සාමාන්‍යයෙන් එක්කෙනෙක්ට තියෙන එක ගැටලුවක් හරි විසඳුණා නම් අපිට තියෙන මේ සන්තෝෂය තමයි. අපි බලමු ඊළඟට අදපු ගස් කොයි වගේද.